අයිබෝන් ආදරණීය යාළුවනේ දැන් අපි කියන්න යන්නේ ශසිකලා ජානකි මහත්මිය රචනා කරන සඳසාවිය ආදරණීය නවකතාවේ අලුත්ම එපිසෝඩ් එක. විරාත් අසුන වෙතට වැටුනේ කෙදිනකවත් නොමිලි තරමේ සතුටකිනි. ඒ බව ඔහුගේ මුහුණ දෙස බැලුව පමණින් ඕනෑම අයෙකුට වුවද වැටහි. Good morning sir. Very good morning මානවී. මානවී විරාත් දෙස බැලුවේ පුදුමයෙන්. අන් දිනවලදී গুপ্ত හැසිරීමක් දක්වන ඔහුගෙන් මේ මොහොතේ දිස්සුනේ කෙලිලොල් බවකි. ඇයි මානවී? සර් අද අමුතුයි සර්. අමුතුයි කිව්වේ? සර් අද ගොඩාක් සතුටින් වගේ. ඒ මානවී කැමති නැද්ද මම සතුටින් ඉන්නවට? අනේ එහෙම නෑ සර්. මම කැමතියි සර් හැමදාම එහෙම ඉන්නවට. හරි. මානවීට දැන් ලොකු වැඩක් තියෙනවා. ඔය දැන් ස්ටාෆ් මීටින් එකක් ඇරේන්ජ් කරන්න. ඊට පස්සේ අලුත් සෙක්‍රටරි කෙනෙකුත් බලන්න. ඒක අපේ ස්ටාෆ් එකෙන්ම තෝරන්න ඕන මානවී. එතකොට සර් ටීෂා කම්පැනි එකෙන් පිට මිනිස්සුන්ට වැඩ කරන සෙක්‍රටරි කෙනෙක් එක්ක මට මේ කම්පැනි එක කරගෙන යන්න බෑනේ මානවී. ඒත් සර් බුවනි මිස් කැමති වේද ඒකට? මානවී මෙතන බොස් මම මිසක් බුවනි නෙවෙයි. සෝරි සර්. කීප වැඩ ටික කරන්න දැන් යන්න. හරි සර්. මම ඕකිට යහතින් ඉන්න දෙන්නේ නෑ ටීෂා. දැක්කද? ඒකේ අන්තිමට මට දාපු කින්දිය. විරාත් කියන්නේ මගේ හස්බන්ඩ් මිසක් ඒකේ හස්බන්ඩ් නෙවෙයි. බැල්ලි. හරි අපි හවසට ඒ ගැන කතා කරමුකෝ. දැන් යන්න බුවි. නැත්නම් මටත් බැනුන් තමයි කැබින් එකට එන්න ලේට් කියලා. අනේ යාගේ බැනු. මම බය වෙයි. හරි දැන් යන්නකෝ. බුවනි සිවික් වර්ගයේ සිය මෝටර රථයට නැගුණේ මුළු හිතම කෝපෙන් විලුම් කද්දිනේ. කරන්නම් උඹට හොඳ වැඩක්. අඳහාවිට හඳටම යන්න. බුවනි වාහනේ මාර්ගයට ගන්නට හදලත් නැවතත් ඒ නවතා ගත්තේ කුෂී හත්වත් එහාට ඇමතුමක් ලබා ගැනීමේ අදහසිනි. හෙලෝ ආන්ටි මට ඔය මීට් වෙන්න ඕන. මේ දැන්න. අනේ මේ ආන්ටි ඔය වැඩේට වැඩිය මේක අර්ජන්ට්. ඔව් වෙනදැන කැෆේ එකට මෙන්න. හරි ආන්ටි. විරාත් උන්නිසේ රාජකාරියේ නීලෙන්නේ. ඔය අතරේ අහම්බයකින් මෙන් ඔහුගේ නෙත ගැටුනේ කැමරා පද්ධතියේ දර්ශනයන් විතරයි. ඔහුගේ මුවට සිනහවක් පැමිණියේ සිය කාර්යාල කුටිය වෙතට පැමිණෙමින් සඳසාවි දුටුවට පසුවයි. ඒ දුරටුව අසලට පැමිණෙන තුරුම ඔහුගේ නෙත ගැටී තිබුණේ ඇයි වෙතටයි. කමින් විරාත් පැවසේ කුටියේ ద్వාරයට තට්ටු කරන හඬ ඇසෙද්දිනි. පැමිණෙන්නේ ඇයි බව දන්නා නිසාම විරාත් ඇය පැමිණෙද්දී පරිගණකයට මුහුණ ඔබා ගත්තේ සිතාමතාමයි. සර් කියන්න මනික මොකද්ද ප්‍රශ්නේ? විරාත් විමසුවේ ඔහුගේ කාර්යයේම නිරත වෙමිනි. ඇයට කොපමණ ආදරය කළද ඔහු කිසිවිටකවත් වැඩ අතපසුවන අයුරින් හැසිරුණේ නැත. සඳසාවගේ මූණ මෙහි පැමිණෙන විට පිනිජම්බු ගෙඩියක් මෙන් හතු වී තියෙනවා. දුටු නිසායි විරාත් වැඩියෙන්ම ඒ දෙස නොබලා කතා කළේ. බැලුවා නම් ඇයට පවසන්නට යන දෙයක් හෝ පවසා ගන්නට නොහැකි වන බව ඔහු අත්දැකීමෙන්ම දනී. සර් මොකද්ද? සර් මගේ ජොබ් එක මොකද්ද? විරාත් දෙතොල් සපාගෙන සිටියේ මදකින් හෝ සිය හැඟීම් ඇයට නොපෙනීමටයි. ක්ලිනික් සර්විස් එකේ කිව්ව නේද? ඒක බොරුනේ සර්. කවුද කිව්වේ ඒක බොරු කියලා? ඒ කියන්නේ සර් මාව බොරු කියලා මෙහෙට ගෙන්න ගත්තේ මට අතු ගන්න දෙන්නද? කවුද බොරු කියලා ගෙන්නුවේ මගේ කෙල්ලට? සර් නේ මාව ගෙන්න ගත්තේ. සඳසාවේ පැවසුවේ මදක් පමණ කෝපය විශ්සීගෙන ඉද්දී. මම මොනවත් කිව්වේ නෑ නේ ඔයාට. එතකොට සර් ඔයා මට ඊයේ කිව්වේ මොනවද? විරාත් විමසුවේ තාලයකට මින්. ඉතින් මේ සිදුවන්නේ සඳසාවි තවත් කෝප ගැනීම පමණයි. දැඟිලි පොඩි කරමින් ඔහු ඉදිරියේ සිටගෙන වුණ සඳසාවි ඒව අනිත් පස හැරවුනේ කුටියෙන් පිට යාමටයි. කෝ එන්න? ඔයාට මහා විහිළුවක්ද සර්? සඳසාවි විමසුවේ ඔහුට පිටුපස සිටගෙන වුණ අයරෙම්මයි. ඒ මොහොතේ නම් විරාත් ඇය දෙස නොබලා සිටින්නට බැරි විය. විරාත් ඔහු කරමින් වුණ කාර්යය මද කරන අතර කරමින් අසලින් නැගී සිටමින් ඇය අසලට පැමිණියේ මද සිනහවකින් මුව හැඩ කරගෙනයි. පැමිණ ඇගේ පිටුපසින්ම දෑත් කලිසම් සාක්කු මත රුවා ගනිමින් සිටගත්තේ ඇගේ සිරුරේ ගෑවී නොගෑවී. ඔහු පැමිණි බව දැනුන නිසාම සඳසාවේ උන්නේ ගල් ගැසීගෙන මෙන්න. අඩුම තරමින් ඇයට සිය දෙපා සොලවා ගැනීමටවත් සවියක් නොමැති තරම්.
කෝ මේ පැත්ත බලන්න. කොහොමද කිතින් මට වැඩ ගොඩයි. එසේ පවසමින් ඇය හැරවෙන තුරු වන්ව සිටි විරාත් ඇගේ උරසින් සිය හස්තයක් ලැබුවේ සඳසාව ගැස්සීගෙන යද්දිනි. විරාට්ට නැවතත් සිනහවක් නැගුණේ ඇය හැකිලී ගිය ආකාරයටයි. සීතලද? විරාත් විමසුවේ සඳසාවගේ සවන් අස්සලට පහත්වයි. නෑ. එහෙනම් මොකටද වෙවුලන්නේ? සර් කියන්නකෝ. සර් කියන්නකෝ මට මොකද්ද? කෝ එනවා පණ්ඩිතාච්චි. විරාත් සඳසාවගේ හිස පිළිබඳ යන්තමින් මෙන් කොන්ද රත තබමින් ඇය කදවාගෙන පැමිණ ඔහු ඉදිරියේ පුටුව මතින් ඇයව වාඩි කළේය. ඉන්පසු ඔහුත් ඇය අසලින්ම මේසේ මතට හේතු වූයේ සඳසාවේ දෑඟිලි පටලවමින් බිම බලා ගනිද්දිනි. මම වාට කියලා දීලා තියෙනව නේද ඕනෙම මිනිස්සෙකුට යටත් වෙන එකේ සීමාවක් තියාගන්න කියලා. විශේෂයෙන්ම ටීචර්ලා වගේ අය ඉදිරියේ. බිම බලා ගන්න නෙවෙයි කිව්වේ පුතා උත්තර දෙන්න මට. ඔය ඉතින් දැන් හදන්නේ මම තරහා ගස්සන්න තමයි. මම කොහොමද සර් එයාලට පුත් කියන්නේ? ඒ සර්ගේ වයිෆ් නේ. කවුද? ටීචර් මගේ වයිෆ්? ටීචර් නෙවෙයි අනිත් එක්කෙනා. සඳසාවේ පැවසුවේ කේන්තියකින් නමුත් ඒ පැවසූ ආකාරයේ කුඩා දරුවෙකු ගතු කියන්නක් මිනි. විරාට්ට සිනහවක් නැගුණේ ඒ නිසයි. හිතේ කිසිම බැඳීමක් නැතුව ඔය නෝනා කොහොමද කියන්නේ මගේ වයිෆ් කියලා? ඇයි සර් කියන්න බැරි? සඳසාව ඔය කතාව මට කියන්න එපා. මම කවදාවත් එයා මගේ වයිෆ් කියලා පිළිගෙනත් නැහැ කවදාවත් පිළිගන්නෙත් නැහැ. එතකොට සර් දැන් මගේ ළඟ මෙහෙම ඉන්නේ මම සර් කවුරු නිසාද? ඔයාට උත්තර නැහැ නේද සර්? සඳසාවි ඔයාට දෙන්න උත්තර නැහැ සර්. ඔයා දන්නවා මේ බැඳීමට නමක් නැහැ කියන්නේ. ලෝකයක් ඉස්සරහ සර් බෝනිමිස්ගේ හස්බන්ඩ් වෙද්දි මම සර්ගේ හොර ගෑන් වෙලා ඉඳී සර්. ඔයාට ඒක වෙනව බලන්න ඕන නිසාද මාව මෙහෙට ගෙන්න ගත්තේ? සඳසාවේ මොනවද මේ කියවන්නේ? මම කියන්නේ බොරුද සර්? ඔයා මට ආදරය කළාද? ආදරය කළා වගේ රඟපෑවද කියන්නේ මම දන්නේ. ඒත් මම ආදරය කරා. මගේ පණටත් වැඩි සර්ට ආදරය කරා. ඒත් සර් කවදාවත් මට ඉංග්‍රීසියෙන්වත් නොදන්නා. ඔයා මැරි කරයි කියලා මම හිතුවේ නෑ. හෙට මගේ එන්ගේජ්මන්ට් එක කියලා කාඩ් එකක් දීලා යද්දි ඔයා හිතුවල සර් මට මොනවද හිතෙන්නේ නැත්තේ කියලා. හරි ඒක අමතක කරන්න. ඔයා මාව ඈත් කළාට පස්සේ මම අමාරුවෙන් වුණත් ඔයාගෙන් ඈත් වෙන්න හිතුවේ. ඔය දෙන්න අතරට ඇවිත් පව්කාරියක් වෙන්න මට තිබ්බ බයට ලැජ්ජාවට. ඒත් ඇයි සර් මම මගේ පාඩුවේ ගියාට පස්සේ ඔයා මෙහෙම සැරින් සැරේ මට වද දෙන්නේ? ඇයි මාව ආපහු මෙහෙට ගෙන්නේ? ඔයාගේ වයිෆ්ගේ කුණු කතා මට අස්සවන්න ඕනවටද? විරාත් සඳසාව දෙස බලන්න උන්නේ පුදුමයක් වෙනි. සත්‍ය වේවා අසත්‍ය වේවා ඇයි කෙදිනකවත් මෙලෙසින් කතා කර නොතිබුණේ. ඒ නිසාමයි විරාත්ගේ සිත ඇගේ වදනින් බිඳී ගියේ. එනමුත් ඔහු ඇයට වදනක් හෝ නොපවසුවේය. ඇයව ආරක්ෂා කරන්නට, ඇයව ජීවත් කරවන්නට මේ හැමදේම මෙලෙසින් හෝ සීමා කරපු බව දන්නේ ඔහු පමණයි. සමහර විට එදා බුවනිම කසාද නොබදින්නට අද සඳසාවි කියා කෙනෙක් මේ මිහිපිට සිටින්නට පවා නොතිබුණි. ඒ සියල්ලමත් එසේ සිදු කර ඇය මෙලෙස කතා කරන විට විරාට්ට ඇත්තෙන්ම ඔහුගේ සිත බිඳී ගියේය. ඇයගේ පැත්තෙන් ඇය නිවැරදි වගේම තමන්ගේ පැත්තෙන් සිටුවෙත් ඇය ගැන බව දන්නේ ඔහු පමණයි. කරුණාකරලා මට මගේ පාඩුවේ ජොබ් එක කරගෙන මෙතන ඉන්න දෙන්න සර්. එහෙම නැත්නම් මට මෙතනින් අයින් වෙලා යන්න සයින් එක දෙන්න. එහෙමද? ඔව් එහෙම තමයි. දැන් කියවලා ඉවරයි නම් බෝඩ් රූම් එකට යනවා. ගිහින් මීටින් එකට රෙඩි වෙනවා. සඳසාවේ හිස ඔසවා ඔහු දෙස බැලුවේ කිසිවක් සිතාගත නොහැකිවයි. ඉතින් එවිටයි ඇගේ හදවත බිඳී යන්න රිදුනේ. විරාත්ගේ දැස්වල වූ වේදනාව පළමු වතාවට ඇයගේ දැස් ඉදිරියේ දර්ශනීය වෙමින් තිබුණි. වදනින් සැහැල්ලුවත් ඔහුගේ වේදනාව නොතේරෙන්නට තරම් ඇය ලාමක නොවේ. සර් විරාත් සඳසාවගේ හිස අතගා එතනින් ඉවතට ගියේ ඇයි දෙතුන් වරක්ම ඔහුට කතා කරද්දිනි. ඉතින් හැම මොහොතකම මෙන් අදත් තමන් වැරදිදෝ කියා සඳසාවි තමන්ටම දොස් පවරා ගත්තේ. මට ඒ ගෑනියව මරන්න ඕන ආන්ටි. ඒ ගෑනියව මට මරන්න ඕන. විකාර කියවන්න එපා බෝනි. ඔයා හිතුවද අපිට මිනිස්සෙක්ව මරලා එහෙම ලේසියෙන් හැංගිලා ඉන්න පුළුවන් කියලා? ආන්ටි ඒ වෙලාවේ ඒ ගෑණිගේ රියැක්ෂන් එක දැක්කනම් මොහොම කියන්නේ. අනික ආන්ටි කොයි ගෑණිද කැමති තමන්ගේ හස්බන්ඩ් තමන් ඉස්සරහම වෙන ගෑණියෙක්ව කිස් කරනවට? එයා දැන් නටනවා නම් හොඳටම වැඩි. බලමුකෝ අපි. මම නම් කියන්නේ බෝනි මේකට කරන්න තියෙන හොඳම දේ අර මහගෑණියව බය කරන එක. ආන්ටි හදන්නේ මගේ පහනෙන් එළිය බලන්න. ඔයාගේ පහනෙන් එළිය බලන්න?
මොකක්ද ඒ කතාව? නෑ ඉතින් ආණ්ඩිට සංසාවිටත් වැඩිය තරහ තියෙන එකගේ අම්මා එක්කනේ. හරිනේ. ඔව් අපි එක ගලින් කුරුල්ල දෙන්නෙක්ම මරමු. ඒ කිව්වේ කුෂීරත්වත් ඒ බුවන දෙස බැලුවේ අමුතුම බැල්මකිනි. ඉතින් මේ බැල්මෙන්ම ඇය පවසන්නේ කුමක්ද කියා වටහා ගන්නට නොහැකි තරම් බුවනි ලාමක නොවුවාය. සදසාවේ ආදරණීය නවකතාවේ මීළඟ කොටසින් හමු වෙන තෙක් ඔබට සුබ දවසක්.